ಮೇಲ್ಮೇಲೆ ಎಗುವನ ತೈಲವರೆಗೆ ಗುಣವಾದ ಕೇತು ಜಾಸ್ತಿಯನ್ನೇ ಕೇತು ಇವಾಗ ಅದರಲ್ಲಿ ಎಂದು ಹೇಳಿ ಹುಟ್ಟು ಪ್ರಾಸ್ತು ಕೆಟ್ಟ ಪ್ರಶ್ನವಾಗಿಯೋ ಆನೆ ಇಡುತ್ತೀವಿ ನಾನು ಹೇಳುವಾಗ ಉದಕ್ತಿವಿ ಅಲ್ಲಕ್ತಿವಿ ಬೇಕಿಟಿಯನ್ನೇ ವರ್ಣ ಅಗುಣಾಗಣಿನೇ ಸ್ವಭಾವ ನೀವು ಅದನ್ನ ಬೇರೆ ಮೇಲ್ಮೈ ಪಾಲಿಸ್ತೀವಿ ಅದಕ್ಕಿ ಸುರಕ್ಷಿಸ್ತೀರ ವರ್ಣ ಅಂಗಾಗಣಿನೇ ಸ್ವಭಾವ ನಿಧಿಯನ್ನು ಕ್ರಿಯಾ ಪ್ರಕೃತಿ ವಿಸ್ತಾಪಿತವೇನೋ ಜಾಸ್ತಿ ಕೇತುಜಿಯನ್ನು ನಿಧಿಯನ್ನು ಪರಾಪಾಯ ಆಗ್ತದೆ ಕೇತು ಅದು ಜಾಸ್ತಿ ಸ್ಥಿತಿ ಸ್ನಾಯು ಅರ್ಹತಮಾಯಿ ಮನುವಿನ ಮೊಳೆಯಲ್ಲಿ ಅನ್ನೇ ಮೊಳೆ ದಿನವ ಪ್ರದೇಶ ಮೊಳೆ ಗದ್ದಾನ ಮೊಳೆ ದಿನವ ಅರ್ಹತ ಅದಾಲ ಕೊಟ್ಟದಾಗ್ತೀವಿ ಕನಕ ಅದಾಲ ಕೊಟ್ಟದಾಗ್ತೀವಿ ಅಪಗತ್ತ ತತೆ ಆಪಡಿಗಿಂತ ಅದಾಲ ಕೊಟ್ಟದಾಗ್ತೀವಿ ಅವಳ ಎಂಜಿಯದ ಅರ್ಹತ ಅದಾಲ ಕೊಟ್ಟದ ಕೊಡುತ್ತಿಗೆ ಅವಡವ ಇದು ಬರ್ತೀವಿ ಸ್ಥಿತಿ ಸ್ನಾಯು ಅರ್ಹತಮಾಯಿ ಸಂವೇದನೆಗಳಿಗೆ ಮೇಮ ಮೊಳೆಯದ ಮೊಳೆಯದ ಪನೀಟ ಅರಗಣ ಬೇಕಾ ಅದು ಇಟ್ಕೊಂಡು ಚಳಿಕೋ ಸ್ಥಿತಿ ಅನ್ನದ ಆವೆಲಾವ ಕೆನ್ನೇ ನನ್ನ ಮೇಕ್ರಿ ಯಾವಾಗಲಿದವಾಯ್ ಸಂವೇದನೆಗಳಿಗೆ ಸಂಜಾನೆ ಗಿಲಕ್ಕೆ ಅನ್ನಿ ಮೆದರಿಗೆ ಹಾ ಚಿತ್ರಣ ಕ್ರಿಯಾವ ತೆನಿಯು ಸದ ನೀ ತಿಳಿಸ್ಯಾವನು ಉಪಕಾರಿ ವೇಣು ಏನಾದ್ರೆ ಮೀರು ಉಂಟುತ್ತಾನೆ ನದಿಯನ್ನು ದೃಷ್ಟಿ ಕೃಷ್ಣ ಆಯುವ ಅದರ ಕಾಚಿರುವ ಕಾಚಿಯಾಯಿ ಕಾಂತಿಕಾವಾಯಿ ದೃಷ್ಟಿಗೆ ಹೇಳಿ ಬಂದಿಟ್ಟಿಗೆ ಅರಗನ್ವ ಇಷ್ಟಾಯುವರ ಇಷ್ಟಾಯುವರ ಬಂದಿಟ್ಟಿಗೆ ಅರಗಿನ ಲಕ್ಷ್ಮೀನ ಪಾಡಿ ಜ್ಞಾನ ತಿರುಗಿ ಸಕ್ತಿರೋದಿಲ್ಲ ಅವರಲ್ಲ ಸಂವೇದನೆ ಅನ್ನೋದು ಏನ್ ಸಕ್ತಿನೋ ವರ್ಣ ಬೇಡ ವೇಡಿ ಜ್ಞಾನ ಬೇಡ ವರ್ಣ ಬೇಡ ವೇಡಿ ಇಲ್ಲ ಬೇಡ ನಿನ್ನ ಮೇಹಮೇ ಕೂತೀನೋ ಜ್ಞಾನ ತಿರುಗಿ ಹೇಳ್ತಿದ್ರೆ ಮಕ್ಳು ಏನೋ ಪ್ರೆಸೆಂಟೇಷನ್ ಹಾಕ್ತೀನಿ ಆಯ್ತು ಅದ್ರ ಕೂತರಾಗಿ ಹೋಗ್ಯಾನಿಂದ್ರೆ ಒಳ್ಳೆ ನೋಡೋಣ
කිලෝමීටර්
ওরা লং উইডের ওরা দূরও উইডে দেখাচ্ছে మీకు అన్ని ఇక్కడ వచ్చిన ప్రశ్నే అంత మీకు అన్ని ఆట తీయనది కాదు లంగు ఎన్న లంగు ఎన్న కప్ తీరు పోయినాం మీ అతను తీన దూర ఇక్కడ వచ్చిన పాలిచ్చు కలిగిన అది ప్రశ్న చెందకు దూరం లంగు నామతో ఉంది రంగు నామత్యం వినమంటే కుంతి భాషగా నీతన్నకు ఏం కాదు మీకు ఎక్కడ పడేది ఎన్ని మీకు దగ్గర తీరు ప్యాన్ చేయలేదు ఉంటారని కట్టు ఇవన్నీ ఎక్కడ పిల్లలు ఎక్కడ ప్రిన్సిపల్ లేదు ఇవ్వండి మన దీని అర్థులు స్పెషల్ ఇక అర్థులు స్పెషల్ కీలకన్నీ అవమసీమ అవుతుంది ఇతర బ్యాటరీ రాష్ట్రీక చతకు ఇతర గురించి ఇది పందాం దెల్ల పలానుకులం ఏంటని విధులు నటి తనకేమైనా విధులు ఆలోచన ఎలక్ట్రిసిటీ నది కళా ఇతర బ్యాటరీ చేస్తాం తప్ప ఇబ్బంది ఉత్తరం కర్తులమే ముఖక్క తైలర్ చేస్తాం ఆట కలువరా చేస్తాం ఊళ్ళగా చేస్తాం చేస్తున్నాం తెలియదు మానసిక రోగ ఆయన ఏం వస్తున్నాయి అత్తపాయ విలువ ఉదయ విలువ
ස්ථානයක් වයික කරන මං කියන්නේ අන්තපස්සේ ස්ත්‍රියා වගේ තත්ත්වවලදී දැන් හරියට වෙන්නේ නැහැ කියන්නේ සංවේදනය හරියට වෙන්නේ නැහැ හැබැයි එතකොට ඒක වෛරස් කියලා කොබල ගන්නනේ කියන්නේ ස්ත්‍රියා කොබල කොබල වගේ ඒවායි කියන්න පුළුවන් මට පේන්නේ නැහැ ඒක මට පේන්නේ නැහැ මට කළු පාට පේන්නේ නැහැ අන්තිම තමයි මේක තමයි අපිට මේ ප්‍රතිස්පර්ශා සංකේතන කොම්පිෂන් අඳුනා ගැනීම. මේ පාඩමේ තියෙන වැදගත් ටික මේ ටික. වැදගත් ටික මේ ටික. මොකද මේ ටික තමයි අපි මේ ටික ඔක්කොම ඉගෙන ගත්තේ මේ කාරණේ තේරුම් ගන්න. මානසික රෝගවල දෙකෙන් නම් තව උඩට කතා කරගන්න. ඉරියාසා කොම්පිෂන් ටිකකට. අපේ ජීවිතයක් ගත්තාම ජීවිතේක සිත්පින් තුන්දෙනෙක් ඉන්නවනේ. අධ්‍යාපකයා සංගීතඥයාකා ආයකයෙක්. ඉතින් අපිට තුන වෙනම ප්‍රශ්නෙදි බලන්න. නේ? මොකද නැයි මම කරන්නේ? මම අපිට ජීවිතේ කියන්නේ මොනවා ගැනද කියලා ඒක පිළිබඳව කතා කරන්න පුළුවන්. ඒකේ සංගීතයේ ජීවිතෙන් කියන දේට කොයිතරම් දුරට ගැලපෙනවද? නැත්තම් ඒ සංගීතය තුළින් සංගීතයේ කොයි විදිහට බලපාන්නේ කියලා ඉගෙන අපිට කතා කරන්න පුළුවන්. ඊට පස්සේ කතාවේ කොයිතරම් දුරට ගැලපෙනවද කතාවේ මොන වගේ ඇඟිල්ලද කතා කරන්නේ කියලා ඉගෙන කතා කරන්න පුළුවන්. එතන මේ ඉවා ඔළුවේ තියාගෙන අපි ඔය ජීවිතය ගැන පොඩ්ඩක් කතා කරමු. මොනවද කියන්නේ? තුන්දු හොඳයිද? හා? නැහැ. මෙච්චර කොහොමද කියන්නේ හොඳයි කියලාද? ඩ්‍රම් සෙට් එක නිතර බාධා කරනවා අපාරකෝන්න ආල් බලන්න පුළුවන් ඔය අපි කැවි නැත්තම් වෙන මොනවද උත්තේජක නැතුවත් එයාට මේ උත්තේජය නැතුව නෑ ඔලු ප්‍රධාන ක්‍රියාවලියක් කියනවා මගේ රසවින්දනේ පටන් ගන්න ආමුදු අන්තිමට කියපු එක. අතරම මේ ගීතේ උත්තේජයක් නැතුව උත්තේජනය වෙන්න පුළුවන්.
කියන්නේ උත්තේජ කාරකයක් විදිහට මේ ජීවිතේ ප්‍රයත්නක වෙනවා. අපි උත්තේජනය කරන්නේ. මොනවාද උත්තේජනය කරන්නේ? මොනවාද අපි උත්තේජනය කරන්නේ? සාමාන්‍යයෙන් උත්තේජනය වෙලා විශේෂ අවස්ථාවල පමණක් උත්තේජනය වී සිදු දේවල් උත්තේජනය කරනවා මේ ජීවිතේ. එන අවදිත්තේ උත්තේජනය වෙලා තියෙන්න ඕනේ නැති විශේෂ අවස්ථාවලදී පමණක් උත්තේජනය වී සිදු දේවල් මේ ජීවිතේ ආනකොට උත්තේජනය වෙනවා. ඒකට කදිම පදවලක් සපයනවා. පදයට කියාවිසි පදයට කියා ඒකට ගැලපෙන විදිහට පදයක් මේ ගලපනවා. ඇත්තට පියා නිදා ගන්න මට බෑ. බෑ මට ඔයාලා නිකුත් බෑ මට පාවිලි. කියලා හොඳ පදවලක් ගොඩ නගනවා. ලාමක පදවලක්. මේ පදවල ඇතුලේ මේ පදවල අහලා අපිව හොඳ පැත්තකට උත්තේජනය කරන එහෙම නැත්නම් ධනාත්මක සිතිවිලි මවා ගන්න පුළුවන් කිසිවක් මේ පදවල ඇතුලේ නැහැ. මේ මගේ අසුවිඳනේ ඈ. ඔයගොල්ලෝගේ ඔක්කොම ඇහුවා මේ මගේ ඒවා. මගේ වල ඔයගොල්ලෝ මිස් කරන්න පුළුවන්. දැන් මම තව කියන්නේ මගේ අසුවිඳනේ මන් කියන්නේ. එතකොට එම පදවල මගින් ගොඩ නගන කුමාරුප සංස්කෘතියට ගැලපෙනම විදියේ සංගීතයක් සංගීත ශිල්පියක් උදාගෙන තියෙනවා. ඒ කියන්නේ අපේ ඇඟීම් අවුස්සන විදිහේ සංගීතයක් මේ සංගීත ගීතය ඇතුලේ අදාගෙන තියෙනවා. අපි හැම කෙනෙක්ගේම ඇඟේ තියෙනවා රිද්මයක්. අපි හැම කෙනෙක්ගේම ඇඟේ රිද්මයක් තියෙනවා. කියන්නේ අපි හැම කෙනෙකුටම නටන්න පුළුවන් ඕන. ඒ කියන්නේ මේ ඒ රිද්මය කියන එක නැචරල් ස්වභාව ධර්මයේ තියෙන රිද්මය. දැන් මේ ගහක අර බලන්න අර අපදාදිය උඹගහේ අතු එළවෙන්නේ උලකට යම් රිද්මයකට නේද? ඒ නැති ඔබලා මේ රිද්මය අහු වෙනවා. මේ රිද්මය අපේ ඇඟ ඇතුලේ තියෙනවා. යාම දෙයක් හිතන්නේ පතන්නේ පොවා යම් විඥානුකූල බවයි. මේ රිද්මය බරක් නෙමෙයි අපි. අපහසුතාවයක් නෙමෙයි. හැබැයි මේ අපහසුතාවයක් ඇතිවෙන ගානට රිද්මය අරගෙන පුළුවන්. right? මේ රිද්මය අපහසුාවක් නෑ. මෙන්න බලන්න full tempo එකකින් පටන් ගන්න මෙයා. හරිම cool මේ සලාලි. මේක හරි පහසුයි අද.
നേരത്തേക്ക് വായിച്ചു വരുന്നു. Thank you.
මම තව එකක් කරා අපේ කාර්යාලයේ කාර්ය මණ්ඩලයේ කරා ගීතය ගැන කියලා දුන්නා ගීතය. ගීතය ගැන එක ගීතය එක එක අවදි ගැන කතා කරන්න සින්දු කියනවා. ආයෙ වෙනස කරන ඕගොල්ලෝ කරන්නේ. මිසි පෙරදුව වලට දාලා කරා ගිය පාර මම කරා. මිසි පෙරදුව වලට දාලා කරා ආයෙ. ඉලක්කන ඔටෝමැටිකලි අපි ටිකක් වෙලා යනවා. මිසි පාටක තියෙනවා. මිසි පහ ආනකොට අපි නොදැනුවත්වම වෙනම ලොග් කර ගියා. ගීත පිළිබඳ පුළුල් දැනුමක් ඇති වෙනවා. එහෙනම් මේ සංගීතයත් එක්ක ගොඩක් දේවල් කරන්න පුළුවන්. කවුන්සලින් කරනවා නම් අපි ගොඩාක් දේවල් දැනගෙන තියෙනවා. ටික ටික. ගීතයක් අතින් දෙන්න මේ වගේ හැම දෙයක් වෙනම ටික ටික හරි දැනගෙන තියෙනවා. ඒක තමයි මම ඔය ඔය කතා කරේ. මාතෘකාවෙන් සම්පූර්ණයෙන් පිටු දෙකේ ගීත රස විඳින්න. ඉතලයි දැනනවා ඔයගොල්ලෝ මාත් එක්ක කියපු දේවල්. මොකද කියන්නේ? ඔබට අසාධාරණයක් වුණාද රැස්තිර ධ්‍යාන සිද්ධුව? ඔබව සුවසේ රසවිඳපු ඕගොල්ලොන්ට ඔබලගේ රසවිඳනයේ යම් බාධාවක් එන්නා අන්තිමේ හොඳයි කියලා කිව්වද නේද? බාධාවක් වෙනත් දැන්නේ මම කිව්වේ මගේ නිින්දනේ බාධා කරගන්න අවශ්‍ය නැහැ මම රසවිඳපු වැඩි ගැන මම කිව්වා. ඊළඟට දිව දිව ගැන කතා කරන්න තියෙන්නේ ඒ ස්ථාන හතරක් තියෙනවා රසවලද හතරක් හඳුනගන්න. පිට පහත තනි රස පහ ලුණු රස මේ රස හතර හඳුනගන්නවා කියන්නේ ස්ථාන හතරේ මට අරගෙන මතක නැහැ කියලා. ඉතින් මම කියනවා මෙතනයි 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 තනි රස නම් මෙතනයි. තොර වයස යනකොට ලක්සයිල අඩපඩ වෙනවා. අපි දැනෙන්නේ නැතු වෙනවා. මේක කවුන්සලින් වලට කොහොමද සම්බන්ධ වෙන්නේ? මේ කාන්නේ කොහොමද කවුන්සලින් වලට සම්බන්ධ වෙන්නේ? ගෙදර ලේලි රහට වෙන්නේ නැහැ කියලා බලන්න. ඉතින්ම නන්දමල වෙන්නේ නැද්ද? නන්දමල ඒක වෙන දේවල් අපු නැහැ කියලා කියන්නේ කිව්වත් මේක. සෙන්ටිමීටරයක් කියන්නේ
ගානක් සංවේදනය ගැන කතා කර කර ආවේ ඉන්දියන් පිටකන සංවේදනශීලී සංජානන සපීතී අපතේ කතා කරලා තොර ප්‍රසස්තම් වලට නිර්වචනයක් දෙනවා නම් මෙන්න මේ වගේ නිර්වචනයක් තමයි දෙන්නේ සංජානන යන සංවේදන ලබා දෙන අන්ති වෙලා හා අර්ථය මොලේ විසින් තේරුම් ගන්නා ක්‍රියාවලිය අපේ ආමතුල රස්තු වෙන වචන කිව්වද මානසික අර්ථ කතා මානසික අර්ථ කතා සංවේදන ලබා දෙන අන්ති වෙලා හා අර්ථය මොලේන්සි තේරුම් ගන්න අවධානය යොමු කිරීමේ හෝ ඉන්ද්‍රිය තොරතුරු වටහා ගැනීමේ ක්‍රියාවලිය සංජානනයේ සතුව නිංගියකි. ඒ කියන්නේ අපේ ඉන්ද්‍රියන් වලට උසුරු වන අරමුණු වලට අපි අවධානය යොමු කරොත් විතරයි ඒවා ප්‍රසෙප්ෂන් වෙන්නේ. නැත්නම් ප්‍රසෙප්ෂන් වෙන්නේ සෙන්සේෂන් වලින් ඉවරයි. හරි. දැන් මේ මොහොතේ ඕගොල්ලෝ කොච්චර බස්ස ඇහෙනවද? ඔබ ඇහෙනවද ඒවා? ඇහුණාට ඕගොල්ලෝ ප්‍රසෙප්ෂන් කරන්නේ නැහැ. ප්‍රසප්ෂන් වලට යන්නේ නැහැ. සංජානනයට යන්නේ නැහැ. මොකද ඒකට අවධානය යොමු කරලා නැති නිසා. ප්‍රසප්ෂන් කියන්නේ පාස් කරන ගල අට ගණන් වල ඉතුරු වගේ තමයි සාමාන්‍යයෙන් වෙන්නේ. ප්‍රතිචියෝ කියන ලැටින් වචනෙන් ලැබිලා තියෙන්නේ ප්‍රසප්ෂන් කියන එක. ප්‍රතිචියෝ කියන්නේ ලබා ගැනීම එකතු කිරීම අයිතිකර ගැනීම කියන වගේ. එතකොට සංවේදනයේ වගේම මෙතන ආයෙත් කියනවා සංජානනයේ ඔහු දැක්ක දකින එයා අවශ්‍ය අතිශත්‍යකින් සංස්කෘතික ආකල්පවල ප්‍රතිඵලයක්. කියන්නේ මේක අපි ඉගෙනගෙන තියෙන අපේ අතිශත්‍යකින් මත තමයි පදනම් වෙන්නේ. කුලෙක් අපි කුරුල්ලෙක් දකිනවා ඒ කුරුල්ල කුකුලෙක් කියලා හඳුනාගන්නේ කලින් කුකුළු වැඩලා තියෙනවා නම් විතරයි. දැන් අපිට කුකුලෙක් කියලා හඳුනාගන්න ඕනේ. thank you. gestalt principle එක බලමු. සංජානනය කරන්නේ ලොකු තව මාර්ගිකය.
අපේ රවුමක් නෙමෙයි මේ එක එක පුංචි පුංචි මේවා ටිකක් කියලා තියෙනවා. මේ කියලා තියෙන ඕඩර් යනවා. අපි මේවා එකට යා කරලා මේවා අතුරින් සම්මුති භාව යනවා. අපි මේවා එකට එක යා කරලා පවුම ඉතින් හදාගන්නවා. දැන් මේවා ඇයි කතා කරන්නේ? කවුන්සලින් වලට මේවා කොහොමද දාන්නේ? ප්‍රශ්නේ තියෙන්නේ මේව බලපානවද? කොහොමද බලපාන්නේ? මම ප්‍රශ්නයක් නෑ, ආ ප්‍රශ්නයක් කරගෙන යනවා. ප්‍රශ්නේ නැති අවස්ථාවවලදී ප්‍රශ්නයක් හදාගන්න මේවද බලපාන. පොඩි අඩුවක් වෙලා තියෙනවා. හරි? හැබැයි ඒ අඩුව පස්සට ලොකු දෙයක් දෙන ඉස්සරහ එන වෙච්ච අඩුවක් නෙමෙයි. මාත්‍යාවේ ඒක දෙනකොට අතුගඩස්සේ නැහැ ඒක. මිනිස්සු බස්ක ගොඩක් ඒවා මවාගන්නේ. මේ දවස්වල මේ මට කියන්න බෑ, මෙයා ඉන්න නිසා මෙයා පූජාවි කොච්චර ඉන්නාද සමහර දොස්තර කියන්න බෑ. මේ දවස්වල මම ඇනු කරනවා ඒක පැමිණි කවුන්සිලින් කේස් එකක්. මම දන්නේ නැහැ මට පුළුවන් වෙන්නේ කියලා. වත් මේ නේද දොස් ලෑන් කර කර ඉන්න සම්මිතරම මේ වගේ මවාගත්ත ලෝකෙට ඉන්නේ. අතන නැති දේවල් නෙමෙයි. පොඩි පොඩි සිදුවීම් ටිකක් තියෙනවා. පොඩි පොඩි ඒවා තියෙනවා. නෑ ලොකු රෝමක් හොයාගන්න තරම් දෙයක් නෑ. හැබැයි අපි පර්සෙප්ෂන් අපේ පර්සීව් කරන්නේ අපි මේ විදිහ තමයි. ඒක තමයි පර්සීව් කරන ක්‍රමය. මේ හේතුව නිසා අපි අතින් වැඩ සිද්ධ කරනවා. හරිද? පළවෙනි එක තමයි සමීපතාවය. ප්‍රමාණයක් ප්‍රශ්නේ